ඉතින් හැම කෙනෙක්ටම ඉතින් ආයිබෝවන්. ඉතින් මේ දවස්වල ගොඩක් සංගීත ප්‍රසංගවලට ඒ වගේ දේවල් වලට මේ දවස්වල ගොඩක් සහභාගී වෙන නිසා ඉතින් ඔයාලට වීඩියෝ එකක් කරන්න ඒ වගේම ලයිව් එකක් එන්න චුට්ටක් අමාරු වුණා. ඉතින් මං හිතුවා අද ෂෝ එකක් තිබ්බා. ඉතින් ඒකට ගියා මම හිතන්නේ ලංකාවේ ආටිස්ලා 4 දෙනෙක් 5 දෙනෙක් වගේ ඇවිල්ලා හිටියා. මම මෙහෙන් සම්බන්ධ වෙච්ච කෙනෙක් විදිහට හිටියේ. ඉතින් මේ ශාස්ත්‍රය තුල රැඳෙනකොට ඇත්තටම දැන් මම දැකලා තියෙන ගොඩක් අලුත් අය මේ ශාස්ත්‍රයට ආවට පස්සේ අර පොඩ්ඩක් කැපිලි කෙටිලි ඒ වගේ දේවල් ගොඩක් සිද්ධ වෙනවා. නමුත් දැන් මම අවුරුදු මම හිතන්නේ 22ක් විතර මේ ශාස්ත්‍රයේ ඉන්නවා. වයස පොඩි කාලේදී වගේ තමයි මම මේකට සම්බන්ධ වෙන්නේ. ඉතින් අපි එන කාලේ ඔය රියැලිටි ප්‍රෝග්‍රෑම් මුකුත් තිබ්බේ නැහැ. අපි මාරම කට්ටක් කෑවා අපි සින්දුවක් කරගන්න. සින්දුවක් කරගෙන අපි මේකට මියුසික් එකක් දාගෙන ඊට පස්සේ අපිම පද රචනය කරගෙන එහෙම කරලා අපි කැසට් බෙදලා ඒ වගේ දේවල් කරලා බස් වලට ගිහිල්ලා අපි කැසට් විකුණලා ඉතින් අපි නොමිලේ කැසට් දීලා මිනිස්සුන්ට අහන්න කියලා ඒ වගේ ගේමක් දීලා තමයි අපි ඒ කාලේදී ඇත්තටම අද වගේ මේ ලොකු මේකක් නැහැ. ඒ කියන්නේ සෝෂල් මීඩියා ඒ වගේ මුකුත් නැහැ. ඉතින් අපි අර මේ පුළුවන් තරම් මිනිස්සු අතරට අපිම තමයි ගියේ. ඉතින් මේ වෙනකොට අද ඉන්න තැන ගැන ඇත්තටම පට්ට විදියට සතුටුයි. ඉතින් එතනින් ගියාම ඔයාලටත් කියන්න තියෙන ජීවිතේ කොච්චර Tamanට බාධා ඒ වගේම කම්කටොළු මේ වගේ මොන දේවල් ආවත් ඔයාගේ ටාගට් එකක් තියෙනවා නම් ඔයාට ටැලන්ට් එකක් තියෙනවා නම් ඔයාගේ ඒ ගමන ඔයා යන්න. ඉතින් සමහර වෙලාවට තමන්ගේ ළඟම ඉන්න අය යම් කිසි දේවල් වලින් ඔයාලා වටන්න පුළුවන් ඒ වගේ දේවල් කරන්න පුළුවන්. හැබැයි ඒ දේවල් සතේකටවත් මායින් කරන්න එපා. එහෙම කරලා යන්න. හැබැයි ඔයාලට පුළුවන් නම් මේ මියුසික් කියන ෆීල්ඩ් එක ඉන්ටර්නැෂනල් විදිහට අල්ලන්න. ඔයාලට මම හිතන්නේ ඔයාලගේ දක්ෂතාවයනුත් එක්ක ලොකු තැනකට එන්න පුළුවන් වෙයි කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් ලංකාවේ ඇත්තටම කියන්නේ සුපිරිම කොල්ලෝ ඉන්න පොඩි කොල්ලෝ මාර ලස්සනට මම දැකලා තියෙනවා ඔය සෝෂල් මීඩියා වල සින්දු කියන ඒවා. එහෙම මාරම ලස්සනට ඒ මිනිස්සු ළමයි ඒව කරන නමුත් අර ඉදිරියට එන්න පොඩි අමාරු ගතියක් තියෙනවා ලංකාවේ. ඉතින් උත්සාහය අතාරින්න එපා. මම කලින් වීඩියෝ එකේ ඔයාලට කිව්වා වගේ හීනවලට මැරෙන්න දෙන්න එපා. ඉතින් මම අද ඇත්තටම ගායකයෙක් විදිහට මම ඉන්න තැන ගැන ඇත්තටම මම ගොඩක් සතුටු වෙනවා. ඉතින් මේ අද ඉන්න තැන කවුරු හිතනවා නම් අපි ටක් ගාලා මේ ගහින් ගෙඩියනවා වගේ පටස් ගාලා මෙයා වෙලා ඉතින් මෙයා වල ගහින් ගෙඩියෙන්ක් කාලයක් යනවා කතා මේ කතාවට කියන්නේ. එහෙම කියනවා නම් ඉතින් අපි ඉතින් ඒක අර එහෙම ඉන්නවා ගොඩක් අය. දැන් ඔය අපි නම් අපි එන සෙට් එකේ බර සෙට් එකක් හිටියා ඒ කාලේ මාරම කට්ටක් කෑව කට්ටිය මම හොඳටම දන්න කෙනෙක් තමයි අපේ අජිත් අයියා. ඉතින් මාතර අජිත් අයියා. ඉතින් මාර කට්ටක් කාලා තමයි අපි ආවේ. ඒ රැල්ලත් එක්ක ආපු අය තමයි අපි. ඉතින් අදටත් මේ වෙනකොට මට ගිය සුමානෙත් මේ ෂෝ එකට ආවා අජිත් අයියා. ඉතින් කතා කරා කොහොමද කින්දවන්ද කියලා. ඇත්තටම හදවතින් ස්තුතිවන්ත වෙනවා අජිත් අයියාට. ඉතින් අපි වැටෙනකොට මේ මිනිස්සු අපිට අත දීපු තැන් තිබ්බා. ඒ මිනිස්සු වැටෙනකොට අපි අත දීපු තැන් තිබ්බා. ඉතින් ඒවත් එක්ක බලනකොට අද ඉන්න තැන ගැන කතා කරන්න දෙයක් නැහැ. හැබැයි අවංකවම මුල අමතක කරලා නැහැ. ඉතින් මේ යන විදිහ නෝමල් එකේ යනවා. ඉතින් එතකොට මට මේ ළඟදී ලංකාවේ ෂෝ වගේ එකට කතා කරා. ඇත්තටම මට මෙහි ඉඳලා මම ලංකාවේ ෂෝ එකකට යනවා කියන්නේ ලංකාවේ ඉන්න අයට ලොකු වියදමක් දරන්න වෙනවා. ඉතින් මම ලංකාවට කොහමත් අවුරුදු 3කට 4කට වගේ සැරයක් තමයි ඉතින් මම යන්නේ පොඩ්ඩක් ගිහිල්ලා එන්න. ඉතින් ඒ වගේ වෙලාවට මම ෂෝ වලට සම්බන්ධ වෙන වෙලාවල් තියෙනවා. ඉතින් එහෙමද මෙහි ඉඳලා ෂෝ එකකට අපි ලංකාවට එනවා කියන්නේ ඒක අපරාධයක්. ඒ වෙනුවට ලංකාවේ මාර දක්ෂ ගායකයෝ ඉන්නවා, මාරම ටැලන්ට් තියෙන කොල්ලෝ ඉන්නවා, ඒ වගේම සුපිරිම තරු බිහි වෙලා ඉන්නවා දැන්. ඒ වගේ කට්ටියම අපි මෙහි ඉඳලා අපිට ටිකට් දාලා ෆ්ලයිට් මේවා කරලා ඔක්කොම කරලා ඒව කරලා ගෙන්න ගන්න සල්ලි වලින් ඇත්තටම ලංකාවේ ආටිස්ලා 4-5 දෙනෙක් ගෙන්න ගන්න පුළුවන්.
ඉතින් හොඳ අලුත් අය ඉන්නවා. දැන් ඔය තරුණ පරම්පරාව ආස කරන සෙට් එකක් ඉන්නවා. එතකොට එහෙම ඒක රණි විශේෂයෙන්ම මතක් කරන්න ඕන චාමර රණවක. ඉතින් හදවතින් මාදරෙයි චාමර අයියේ. ඉතින් ඔයාලා අපිට දීපු දේවල් එක්ක අපි අද මෙතන ඉන්නවා. ඉතින් ඇත්තටම ඔයාලා මේ යුරෝප් වලට එනවා නම් ඒ කියන්නේ බෑන්ඩ් එකක් විදිහට ඔයාලා එනවා නම් ඇත්තටම දැන් මෙහි ආලා තියෙන රූල්ස් පොඩ්ඩක් මියුසිකල් ඒ පැත්තට තියෙන රූල්ස් පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. චුට්ටක් ඒ ගැන අප්ඩේට් වෙන්න එන්න කලින් මේ ළඟදී මම හිතන්නේ ෆ්ලෑෂ් බෑක් ලාවා ඇවිල්ලා ඉවර වෙලා කොහොම හරි යාලට ඒක කරගන්න බැරුණා. ඒ ෂෝ එකේ මටත් එන්න කියලා තිබ්බා. මටත් ඉන්වයිට් එක ඇවිල්ලා තිබ්බා. ඉතින් මට සල්ලිත් දාලා තිබ්බා account එකට ලංකාවේදී මෙයාලා දාලා තිබ්බා එනව නේද කියලා. ඔව් ඉතින් මම කිව්වා ප්‍රශ්නයක් නෑ මං එන්නම්. සවනපි සින්දු 3ක් කියන්නේ මම කිව්වා ඉතින් ඔයාලා එනවා නම් මම 5ක් වුණත් කියන්නම් ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ same price වලට. ඒක ප්‍රශ්නයක් නෑ කියලා කිව්වා. එතකොට මම හිතන්නේ දමිත්ලත් ආවා ඒකට. මට මතක හැටියට සසිකා නිසංසලාව දමිත් ආවා. ඊට පස්සේ චාමරාවා. එතකොට චාමර රණවකාව චාමර සිල්වා ආවා. ඊට පස්සේ ඔය වගේ ගුවන් හිතන ආටිස්ලා 12ක් විතර ආවා. ඉතින් වේදංකල් ඔක්කොම කරලා මම ඊට කලිනුත් එයාලට ඒ කියන්නේ මම එයාලට කියන්නේ මම මේ ලයිව් එකක් ඇවිල්ලා කොහොම මෙහි තියෙන රූල්ස් පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. ඔයාලා මියුසිකල් ෂෝ වලට එනවා නම් ඔයාලා ලංකාවෙන් හදාගෙන එන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මෙහි කවුරු ස්පොන්සර් කරත් එතකොට ඒ ටික ඔයාලා ඒ කියන්නේ ආටිස්ලා විදිහට හදාගෙන එන්න ඕන කියලා කොහොම හරි කිසිම කෙනෙක් ඒ දේ කරලා තිබ්බේ නැහැ. අන්තිමට ෂෝ එක කැන්සල් වුණා. ඉතින් එතකොට අර ආටිස්ලාට ගෙවපු සල්ලි දැන් ලංකාවේදී යාලට වියදම් දැන් මට ඩිප් මේවා කරපු එක මේ සල්ලි ඩිපොසිට් කරේ මම ආපහු යාලට මම අතටම ගිහිල්ලා දුන්නා. ඉතින් ඒක මංජුල ධර්මකීර්ති කියලා කෙනෙක් තමයි ඒක ඕගනයිස් කරලා දෙන්නේ. මම යාලට අතටම ගිහිල්ලා දුන්නා. මම ඒ සල්ලි ටික මේ මට දීපු ටික ඒ කියන්නේ ඇත්තටම වැඩක් නැහැනේ. මට එතන ඉඳලා මගේ වාහනේ විනාඩි 20ක වගේ දුරක් තිබ්බා. මම ගිහිල්ලා දුන්නා. ඉතින් මම ඒ වෙලේ දැනුවත් කරා. ඊට පස්සේ මම වීඩියෝත් පෙන්නුවා පරණේ ඔයාලා මම දාලා තිබ්බේ මෙහෙම දැන් ඊපස්සේ කට්ටිය කියනවා මම මෙහි ඉඳලත් මම මේක දන්නේ නැහැ කියලා. ඉතින් ඒක නිසා මේ වගේ රටකට එනවා නම් ඔයාලා ෂෝ එකකට හරි එතකොට මට මතකයි ගිරිරාජ් කෞශල්‍ය අයියා මම හිතන්නේ මේ දෙසැම්බර් පෙබරවාරි හරි අප්‍රේල් හරි යාලාව. යාලට ප්‍රශ්නයක් වුණා. වුණාට පස්සේ පොඩක් කතා කරලා මේව කරලා ඒ තියන්න තිබිච්ච තැන තිව්වේ නෑ. නමුත් වෙන තැනක අපි මේ විදිහට ඕගනයිස් කරලා මේ වැඩේ කරා. මොකද එයාලට මාසික කාලයක් තිබ්බා. දැන් ෂෝ එක මියුසිකල් ෂෝ එකකට එනවයි කියන්නේ එයාලට උපරිම සතියයි තියෙන්නේ. ඒ සතිය ඇතුළත එයාලට වැඩ ටික කරගන්න බෑ. දැන් ඩ්‍රාමා ඒ කියන්නේ ඩ්‍රාමා වගේ පොඩි ජෝක්ස් ඒ වගේ වීඩියෝස් කරන එක ඒකට ඒ කට්ටියනේ මාසයකට විතර එන්නේ ඇවිල්ලා ඒ කියන්නේ මුරු යුරෝපේ භාගයක විතර එයාලා ඇවිදලා පොඩ්ඩක් විසිට් එක දාලා එහෙම තමයි එයාලා කරන්නේ. ඒතකොට එයාලට ඒක කරගන්න කාලය තියෙනවා ලංකාවට ෆැක්ස් කරලා ඒව මේව කරලා ලෝයිස්ලාලා වැඩ ටික කරගත්තා. නමුත් අර වගේ නවනම් ඔයාලා ලොකු වියදමක් කරලා එන්නේ. ඉතින් ගොඩක් දැනුවත් වෙන්නේ ගැන. ඉතින් ওই ටික තමයි ඇත්තටම කියන්න ඕන උනේ මේ ලයිව් එකක් ඇවිල්ලා. දැන් මම මේ කාමරේ ඉන්නේ. තාම මහන්සි මේ ආපු ඇඳුම පිටින්ම මේ විදිහටම ඇවිල්ලා මම ඔයාලට වීඩියෝ එක කරේ. ඉතින් හොඳටම තිබ්බා ලංකාවේ මාරම සෙට් එකක් ඇවිල්ලා තිබ්බා. මෙහි ඉන්න ගොඩාක් අය ෆැමිලි ඉන්නවා. ගොඩාක් අය ඇවිල්ලා තිබ්බා. ඩොක්ටර්ස්ලා ඇවිල්ලා තිබ්බා. ඉතින් මම අඳුරන අය ලංකාවේ ආකෝ පට්ටම පර්ෆෝමන්ස් වෙන්නවා. ඉතින් එතකොට අනිවාර්යෙන්ම කියන්න ඕන අපේ ලබන මාසේ 25 ලබන මාසේ කියන්නේ ජූලයි අගෝස්තු 25 අපේ ලොකු මියුසිකල් ෂෝ එකක් තියෙනවා. ඒක තියෙන්නේ අවිස්සාවේල්ලේ. අවිස්සාවේල්ලේ ඉඳලා පොඩ්ඩක් ඇතුළට යන්න ඕන. පොඩ්ඩක් ඇතුළට ගියාට පස්සේ තියෙනවා මාගම්මන කියලා. ඉතින් මාගම්මන තමයි අපේ මියුසිකල් ෂෝ එකක් තියෙන්නේ. ඉතින් එතකොට ඔයාලට ඇත්තටම ලංකාව මමත් වෙනවා ඒකට. මමත් වෙනවා මෙහින් අපේ ගොඩක් අය මේ කවුද මේ යුරෝප් වලට ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඒකෙන් රූකාන්ත ගුණතිල කෙනවා. එතකොට එයාලගේ දුවත් වෙනවා චාරුලේකලා. චාරුලේකෝ ෆැමිලි එකම තමයි. චන්ද්‍රලේකයි කවුද රූකාන්තයි ඒ දෙන්නගේම නන්දක එකතු කරලා තමයි චාරුලේකා කියලා දාලා තින්දුවට. ඉතින් කට්ටිය කියන්නේ එයාලා එනවා. ඊට පස්සේ අනිවාර්යෙන් අතුල එනවා, සමීතා එනවා. එතකොට ජනප්‍රියයි දෙන්න එනවා. පොඩි සමන විනාඩි 10ක වගේ ජෝක් මේකට එනවා. අපි තමයි ඕගනයිස් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට එන්න පුළුවන්. ගායකයෝ ගත්තොත් මට මතක හැටියට නමිත් අසංක එනවා, චාමර වීරසිංහ එනවා, චාමර රණවක එනවා. ඊට පස්සේ
මං කිව්වද ඔයාලට ශානිකාලා එනවා. ඒ වගේ කියන්නේ පරණ සෙට් එක අලුත් සෙට් එක ඔක්කොම ටික කලවමට අපි දාලා තියෙනවා. ඔක්කොම ගායක ගායිකාවෝ 50ක් ඉන්නවා. ඉතින් මාරම ප්‍රසංග මේ මියුසිකල් ෂෝ එකක් මේක. ඔයාලට එලි වෙලත් ඉවර කරන්න බැරි වෙයි තව මේවා කරොත් මොකද එක සැරයක් අපිට ඕම් වෙලා පොඩි බෑන්ඩ් එකක් දාලා තමයි අපි සින්දු කිව්වේ. මට ඔයාලට මතක ඇති අර චාමරයියා කොපි චැට් එකට ඇවිල්ලා කිව්වා අන්න ඒකදී අපි හිටියා. ඒ වගේ අර පොඩි බඩ යන සිද්ධියක් වෙලා අපි ඒකෙදී හිටියා. ඉතින්